කියලා පිළිගන්නවා. ඔයා මේ එකතු වෙලා ඉන්නේ SL විසලය YouTube channel එකත් එක්ක. අද මේ වීඩියෝ එකෙන් ඔයාලට ගෙනල්ලා තියෙන්නේ පට්ට ස්පීඩ් VPN එක. ඒ කියන්නේ ඔයාලට දැන් කාඩ් දාන්න ඕනේ නෑ. ඔයාලා තියෙන්නේ මාස පැකේජ් එක ඇක්ටිව් කරලා මෙන්න මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා කනෙක්ට් කරන්න විතරයි. එතකොට සාමාන්‍ය ස්පීඩ් එකකින් ඕනම ඉන්ටර්නෙට් එකකට යන්න පුළුවන්. WhatsApp, TikTok ඕන එකකට යන්න පුළුවන්. Play Store එකට යන්න ඕන මුලින්ම. ඊට පස්සේ යාළුවනේ සර්ච් කරගන්න ඕනේ Alpha V2Ray Tunnel VPN කියලා. දැනටමත් මං ඉන්ස්ටෝල් කරගෙන තියෙන්නේ, මට ඕපන් දෙන්න තියෙන්නේ. ඕපන් දෙන්න ඔයාලා. ඊට පස්සේ යාළුවනේ ඔයාලගේ පැකේජ් එක මෙතනින් තෝරගන්න ඕනේ. කැමති පැකේජ් එකක් තෝරගන්න. ඔයාලා තියෙනවා Zoom package තියෙනවා, WhatsApp තියෙනවා, Facebook තියෙනවා, YouTube තියෙනවා, Twitter තියෙනවා, Telegram තියෙනවා, Instagram තියෙනවා, ගේමින් පැකේජ් පවා මේකේ තියෙනවා. ඔය පැකේජ් එකක් තෝරගෙන ඊළඟ තියෙනවා ඔයාලට ෆාස්ට් සර්වර් එකක් තෝරගන්න. ෆ්‍රී සර්වර් වලට යන්න. මෙතන ක්වික් වේ කියන තැන තියෙනවා සාමාන්‍ය ස්පීඩ් සර්වර්ස්. තව ස්පෙෂල් ශ්‍රී ලංකාවට ඒවා තියෙනවා. කැමති සර්වර් එක මම සර්වර් එකක් තෝරගන්නවා. මම මේ දාලා තියෙන සර්වර් එක සුපිරි. දැන් මෙතන තියෙනවා මේ බටන් එක එක සැරයක් ඔබන්න. එතකොට VPN එක කනෙක්ට් වෙනවා. මතක තියාගන්න ඕනේ යාළුවනේ මේ ඇප් එක ඕපන් කරද්දි විතරක් MB 10ක් විතර තියෙන්න ඕනේ ෆෝන් එකේ. සාමාන්‍ය ස්පීඩ් එකකින් මම යාළුවනේ යනවා මේක. මේ දැන් මම මොන හරි කරලා පෙන්නන්නම්. මෙතන නිකමන මම මොකක් හරි සර්ච් කරලා බලන්නම්. Lightroom කියලා ගහගත්තා. බලමු අපි සර්ච් එක. ඔව් ස්පීඩ් සාමාන්‍ය සුපිරි ස්පීඩ් එකක් තියෙන VPN එකක් කියලා අපිට කියන්න පුළුවන්. මේ ස්පීඩ් දෙනවා. දැන් මං ඔයාලට තව ඇප් එකකට ගිහලා පෙන්නන්නම්කෝ. උදාහරණයක් විදිහට YouTube එකට ගියොත් සාමාන්‍ය ස්පීඩ් එකකින් දෙනවා. ඉතින් යාළුවනේ අද කොහොමද ගෙනාපු වීඩියෝ එක? ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් බටන් එකත් අනිවාර්යෙන් ඕල් දාගෙන යන්න. සුබ දවසක් ඔයාලට.